උත්සව සමය තුළ දුම්රිය ගමන් කරන මගීන්ගෙන් මෙලෙස ඔවුන් මුදල් සහ දුරකතන සොරාගෙන තිබෙනවා. මිරිගම පොලිසියට දිගින් දිගටම ලැබුණු තොරතුරු මතයි මෙම වැටලීම සිදු කර තිබෙන්නේ. ගනේමුල්ල හා මිරිගම අතර ප්‍රදේශයේ සිදු වූ මෙවැනි සොරකම් 10කට පමණ සම්බන්ධ දුරකතන හා මුදල් මෙහිදී සොයාගනු ලැබුවා. සැකකරුවන් දෙදෙනෙකු අත්අඩංගුවටගෙන ඇති අතර ඉන් එක් අයෙක් හිටපු යුද හමුදා සෙබලෙක්. මේ කල්ලියට සම්බන්ධ අනෙක් පුද්ගලයන් සොයා මිරිගම පොලිසිය පරීක්ෂණ ආරම්භ කර තිබෙනවා.